ආයුබෝවන් තේජානි ජයසිංහ YouTube channel එකකින් ඔයාට හැමදාම දෙන්නේ ලේසි රසවත් කෑම. ඉතින් අදත් ඒ වගේම ලේසි රසවත් කෑමක් අරන් තමයි මම ඔයාව හමු වෙන්නේ. ඒ තමයි avocado sandwich. අද අපි avocado sandwich හදමු. ඔයාට වැඩි වෙලාවට මේ සෑන්ඩ්විච් එක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩන්ගේ ලන්ච් බොක්ස් එකට හොඳට ගැලපෙනවා. ලේසි වගේම රසයෙන් ගුණයෙන් පෙනුමෙන් කිසිම අඩුවක් නැහැ. එහෙනම් දැන් අපි avocado sandwich හදන්න පටන් ගමු. මේ දවස්වල aligetapera ඕන තරම් තියෙනවා. ඔයා aligetapera ගන්නකොට හොඳට බලන්න පිටපැත්තෙන් පළුදු වෙලා වගේ තියෙනවා නම් ඒ වගේ ගෙඩි ගන්න එපා. ඒවා ඉදෙනකොට නරක් වෙනවා. මෙන්න මේ වගේ හොඳට ලස්සන තියෙන aligetapera ගෙඩියක් තෝරගන්න. ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න කියලා මම ඔයාලට මතක් කරනවා. අමු මිරිස් කරල් දෙකක් චූටියට කපා ගන්න. ඊළඟට ඉදුණු තක්කාලි ගෙඩියක් මේ වගේ පොඩියට කපා ගන්න ඕනේ. ඊළඟට ලොකු ලුණු ගෙඩියකුත් අරගෙන පොඩියට මේ විදිහට කපා ගන්න. අමු මිරිස් තක්කාලි ලුණු පොඩියට කපාගෙන පැත්තකින් තියාගන්න. ඊට පස්සේ බෝල් එකක් අරගෙන aligetapera මදේ මෙන්න මේ විදිහට සූරලා බෝල් එකට දාගන්න. aligetapera ගෙඩිය හොඳට ඉදලා තියෙන්න ඕනේ. aligetapera කියන්නේ පළතුරු වලින් ගත්තොත් හරිම ගුණ පළතුරක්. ඒ කියන්නේ අපේ ශරීරයට අවශ්‍ය හිතකර මේදේ තියෙන හොඳම පළතුරක් තමයි aligetapera කියන්නේ. හැන්දක් හරි ගෑරුප්පුවක් හරි අරගෙන හොඳට මේ aligetapera ටික අපි පොඩි කරගන්න ඕනේ. හොඳට aligetapera ටික පොඩි කරගත්තට පස්සේ අපි මුලින් කපලා තියාගත්ත තක්කාලි ලුණු අමු මිරිස් එකතු කරනවා. මම ඔයාට කියලා දෙන්නේ මේ සෑන්ඩ්විච් එක හරිම පහසුවෙන් හදාගන්න විදිහට. ඉතින් ඔයාගේ කැමැත්ත අනුව ඔයාලට තව දේවල් එකතු කරන්න පුළුවන්. මේ තමයි මූලිකම දේවල් ටික. ඊළඟට ලුණු චුට්ටක් දාගන්න. ගොඩක් දාන්න එපා. පාන් වලත් ලුණු තියෙනවා. ඊට පස්සේ ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරනවා. ඊළඟට ඒකට දෙහි ඉස්ම ටිකකුත් එකතු කරන්න. දෙහි මිරිකද්දේ ඇට වැටෙනවනේ. ඉතින් ඒවා අයින් කරගෙන දැන් මේ මිශ්‍රණය හොඳට කලවම් කරගමු. ඔයා මේ වෙලාවේ චුට්ටක් රස බලලා ඔයාගේ පදමට ලුණු තියෙද කියලා බලන්න. මදි නම් එකතු කරගන්න. ඒ වගේම ඔයාට ඕන නම් බිත්තරයක් තම්බලා පොඩි කරලා එකතු කරගන්න පුළුවන්. චීස් ටිකක් උනත් දාගන්න පුළුවන්. මම හදන්නේ සරලම විදිහටනේ. දැන් පාම්පෙති වල තියලා මේ විදිහට තුනී කරගන්න. ඔයාට අවශ්‍ය නම් පාම්පෙති වල වාටි කපලා ගන්න පුළුවන්. ඉතින් මේ avocado sandwich එහෙම නැත්නම් aligetapera sandwich වල තියෙන වෙනස්ම රසයක්. ඔයා වෙනදා හදන sandwich වගේ නෙමෙයි. හදලා බලන්න. ඔයා ගොඩක් ආස වෙයි. ඒ වගේම හරිම ලේසියි. ඒ වගේම ශරීරයේ බර පාලනය කරගෙන හැඩට ඉන්න ආස ඔයාට නම් මේ sandwich එක හොඳට ගැලපෙනවා. තේ මේසයකට වගේ තිබ්බොත් නම් දකින්න අයට කන්න ආස හිතෙනවා. ඒ තරම්ම ලස්සනයි. ඇසට ගොඩක් ප්‍රිය උපදවනවා. මගේ YouTube channel එකෙන් මම ගොඩාක් වෙලාට උත්සාහ කරන්නේ ඔයාලට ලේසි කෑම රෙසිපි හඳුන්වලා දෙන්න. මොකද අපි ගොඩක් කාර්යබහුල වෙලාවට අපිට අපි හදාගන්න කෑම එක සරලව පහසුවෙන් ඒ වගේම ශරීරයට ගුණදායක විදිහට හදාගන්න පුළුවන් නම් ඒක ගොඩක් වටිනවා. ඉතින් මේ aligetapera sandwich එක ඔයත් හදන්න. හදලා ඔයාට දැනෙන දේ මට කමෙන්ට් කරන්න. ඔයාගේ යාළුවෝ අතරේ මගේ වීඩියෝ ෂෙයා කරන්න කියලා මම ඔයාට ආදරෙන් මතක් කරනවා. එහෙනම් අපි තවත් දවසක මේ වගේ රස, ගුණ, ලස්සන කෑමකින් හමු වෙමු. ඒ වගේම ලේසියෙන් හදාගන්න පුළුවන් කෑමකින්. ඔයාට සුබ දවසක්. බොහොම ස්තුතියි.